දෙකම දාන්න ඔළුවට. එතකොට හරි අපි ගොඩ දාන්න. දා. ඔහොම ඉන්න, ඔහොම ඉන්න. ඉන්න ඉන්න පනින්න එපා. ඔහොම ඔහොම ඔහොම. මේ ගන්නකො. මෙතන තියන්න, මෙතන තියන්න. ආ කමක් නෑ, ඔහොම හිටියෝ. කකුලත් ඇතුළට දාන්න. කකුල අතට. කො. තව. ඔන්න බේරගත්ත බල්ලෙක්. ආ ඔන්න. ආ කොහෙද යන්නේ ඔයා? වාඩි වෙන්න, වාඩි වෙන්න. වාඩි වෙලා ඉන්න. උඹ ඔතනින් වාඩි සරබ තව ටිකක් දිගට යන්න කලින්. වටේම ගම් වතුර. ඔන්න මේ දැන් යන් ගෙදර යන්. බලු කුක්කෙක් ගෙදර යන්. අර ඔරුවේ. කොටු වෙලා. ඔරුවේ ඔරුවේ යන් ඔරුවේ ඔරුවේ ඔරුවේ. ඔරුවේ ඔරුවේ. අනේ නෑ අනේ නෑ ඒක. බුදු අම්මේ හීතලේ වෙවුලනවා බං බල්ලා. ගේන්න. ගේනවා තමයි මේ. දැන් දවස් ගාණක් ඉඳි තෙමෙන්න ඇති නේ ඕ. ඉන්න ඉන්න ඇත්තේ. බඩගින්නෙත් ඉන්න ඇති, දවස් ගාණක් තෙමෙන්නත් ඇති. මිනිස්සු ඔය බං ඉස්සර රස්නේ. මේ බලන්න කැලේක කොටු වෙලා ඉන්නේ. ගන්න පුළුවන්. අර ඉන්නේ අතන. ආගේ නම් ඔය ඇති ඔය ඇති ඔය ඇති ඔය ඇති ඔය ඇති ඉතින් යනවා. පැටියෙක් නේද? පැටියෙක් නෙමෙයි ලොකු එකෙක්. කමක් නෑ දාගන්න යන්. ඔජෝ ඔජෝ. ගේන්න ගේන්න පව් බඩගිනි. පාරේ යනකොට එහෙම ඇල්ලි හැයිද කන්න පයින්. අනේ එපා බං ගෙන. අනේ දෙයියනේ. මේ සද්ද නැති දෙයියනේ. බල්ලෝ ගෙනින් අපිට වෙන ගහන වෙලාවද? බල්ලෝ ටික කො කන්න නැතුව මැරිලා ඉන්නකොට මේ මොනවා හරි කයි නේද බං ඔය ගිහිල්ලා. ඔව්. මෙයා විතරයි හුඟ කිව්වේ. මෙයා විතරයි. ඔව්. මෙයා තෙමෙන්න ඇති දවස් 3ක් 4ක් දිගටම. වැඩි වැඩි. දවස් 3ක් 4ක් කියන කෑමත් නෑනේ. බැරිම තරම් කෑ ගහන්න ඇති. ඔව්. නිවන් නම් යන්නේ නෑ අපි. නිවන් යන්න මේ වගේ. ඇයි බං මේ වතුරට කඳන් නැතු බල්ලෙක් සුද්ද පුරනවා නේ බැරිම තැන. සුද්ද පුරන්න තව පිරිත් කියන්න බල්ලා. සි. මට හරි දුක හිතුණා බං. මල් ගැන තමන් හරි. ඈ? මල් මොනවා හරි කාලා ඉන්න තැ. කන්න.